ජීතං යහක් සුසමා ආහිතං දිවාවා යදිවා ආරෞත්තෝ විගණ ශාන්තිර්ව විශ්වති නර නාරීනුපානංච භවේ දුක් ස්වප්නනාසනම් ආශ්චර්යම් මතුලං තේජ ආරෝග්‍යේන පුෂ්ටිවර්ධනම් ග්‍රහ නක්ෂත්‍ර ජාක් පීඩා නස්කරාගනි සමුභවා තාක් සර්වා ප්‍රශමායන්ති ව්‍යාසෝ බ්‍රූතේන සන්තසික්. ඒ පින විෂ නෑ. මේ හැම දෙයක්ම ඔයාගේ හොඳක් වෙනුවෙන් තමයි සිද්ධ වෙන්නේ. ඒ පින විෂ දුමක් නෑ මේ මැවුම් දේවල්. ඒ දේවල් ඒ අබඳන් ඒ ආශිර්වාද අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. මංගලං දේවසේනානි මංගලං කුංකුමානි ච ජයරාජස්සු මංගල්‍යයක් ශ්‍රී රංජනං භූම දේවී නමෝ නමක්. මාර යුදෙහි දෙස්තුන් බෝසතුන්ගේ පසින් මෙදෙනට අරක්ගත් භූම දේවී වැඳීමෙන් නව යුවළ විවාපත් පෝරුවෙන් බැස්වීමේ අවසරය පතන්නෙමි. ඒට දැන් කාලයයි මේ. මහත්තයා පහත් වෙලා ලෑස්ති වෙලා ඉන්න. මං කිව්වට පස්සේ පොල් ගෙඩිය පිදින්න. ඉක්ලෝ දෙන්නයි පින් දෙන්න. රන් පනන් පට පඳුරු දලු මුර ඔප්පු දී ජය මංගලං සන්තොසින් මේ පුදදි වැස්ලා මොහුන් පෝරුවේ හිඳුවමින් ගන්න දලු මුර සියලු නෑයෝ පිරිවරා දෙව් මංගලං පෝරුවෙන් බැස යන්න.